හරි මං හිතන්නේ අපි කවුරුත් කිසිම කෙනෙක් දන්නේ නැහැ කිසිම කෙනෙක් අඳුරන්නේ නැහැ ප්‍රශ්නයක් වෙනවා දාන අධිකාරියට ප්‍රශ්නයක් වෙනවා ඔයාව දැන් ගිහිල්ලා අර අතන දාලා තිබිද්දිත් ඔයා මේ මිනිස්සු එක්ක රංගිල දාලා තිබිද්දි ඔයා මේ විදියට අවිල මෙතන තාන අධිකාරියල ඉස්සරහා මේ බෑග් තියාගෙන ඔයා කොහොම නිදා ගන්න කොටක් ඒක හරි මේවකක් ඔයාට ඔච්චර ඇම්බුලන්ස්වර එකක් තේවලා තාන අධිකාරියාලේ මම කියක් වෙනවා ඔයාට මම මේක වැඩි වැඩි වෙලා තියාගන්න බලාපොරොත්තු නැහැ. හරි. ඉතින් මෙන්න මේක මේ කාන්තාව අද වෙනකොට මිය ගිහින්. මේ කාන්තාවගේ විස්තර සම්පූර්ණ මම හොයාගත්තා. මම විස්තර දැනුම් දෙන්නම්. මොකද මං හංගන්නේ. මොකද එයාට අද නම් අපිට හෙට. තව කෙනෙකුට තව මාසෙකින්. නමුත් අපේ මේ ඉන්න හැත්ත එකෙක්වත් කතා කරන්නේ නැහැ. හැබැයි මට තානාපති කාර්යාලේ අපි යනවා. අපි අවුරුදු ගාණක් පිරිත් වැඩසටහන් හැමදේම කරා. පොයේ වැඩසටහන් හැමදේම කරා අපේ ලාංකික එකතු වෙලා. මමත් සහභාගී වෙනවා. නමුත් මේ වගේ දේවල් වලට කතා නොකර ඉන්න එක අපේ තියෙන අවජාතකම. ඇත්තටම කියනවා නම් මම නියම ගමේ හැදිච්ච කෙනෙක්. මට හරි දුකයි. මොකද මිනිස්සු අහිංසක අපි මං කුවෙට් එකට ඉස්සල්ලාම ආවේ මාර බයකින්. මම දන්නේ නැහැ. අඳුරන්නේ නැහැ. අරාබි භාෂාවක් දන්නේ නැහැ. අන්න ඒ වගේ තමයි ඔයාලත්. මේ සහෝදරියත් ඒ වගේ තමයි. මෙයාට අවුරුදු 49යි වයස. ඉපදිලා තියෙන්නේ 1970. 11 වෙනි මාසේ 11 වෙනිදා. හරිද? නම සුමিত্রා පියංගනි. ලංකාවෙන් කුවෙට් එකට ඇවිල්ලා තියෙන්නේ 2009 6 වෙනි මාසේ 20. ඊට පස්සේ එතෙක් gedara kuweti gedara වැඩ කරලා. වැඩ කරලා කොරෝනාවන් පස්සේ කුවෙට් gedarin අගෝස්තු 24 තමයි උදේ එම්බසියට ඇවිල්ලා තියෙන්නේ PCR පරීක්ෂණය කරනවා කියලා. මොකද කුවෙට් gedara ඒ හිටපු gedara ඔක්කොටම කොරෝනා හැදිලා. මම ඔක්කොම විස්තර හොයෙව්වා. හැදුනම් පස්සේ මෙයා 24 වෙනිදා උදේ එම්බසියට ඇවිල්ලා තියෙනවා මේ PCR පරීක්ෂණය කරන්න. අනේ ආවන් පස්සේ මෙයාට කොහොමරි මෙයා ඉතින් බයට ගිහින් නැහැ. එම්බසිය ළඟ ඉඳලා. එම්බසියෙන් ඇතුළට ගත්තෙත් නැහැ. 24 වෙනිදා වින්දා. ඊට පස්සේ 26 වෙනිදා තමයි රිපෝට් එක එන්නේ. මෙයාට රිපෝට් එක එනවා පොසිටිව් කියලා. එම්බසියට පොසිටිව් කියලා ආවන් පස්සේ 26 වෙනිදා එන්නේ රිපෝට් එක. ඔන්න ලංකාවේ මෙහෙ අනිකුත් මගේ Facebook වල ඉන්න අය හොඳට අහගන්න මේක. කාගේද වැරද්ද කියලා ඔබතුමාලගේ අතේ තියෙන වැරද්ද කාගේද කියන එක. ඊට පස්සේ 26 වෙනිදා උදේ පොසිටිව් කියලා එම්බසිය දැනගත්තන් පස්සේ 26 වෙනිදා යනවා ෆ්ලයිට් එකක් ලංකාවට. දවල් 1ට. ඒ ෆ්ලයිට් එකට උදේ 9ට ඇතුල් වෙන්න ඕනේ. ඒ ෆ්ලයිට් එකට එම්බසිය ළඟ නොදන්න ටැක්සියක මෙයාව දාලා එම්බසියෙන් එයාපෝට් එකට යන්න කියනවා. එතකොට එතන කවුද වැරදි? ඔබලම කියන්න කවුද වැරදි? මෙයා පොසිටිව් බව දැනගෙන ටැක්සියක දාලා එයාපෝට් එකට යවුවන් පස්සේ එම්බසියේ අය විතරයි දන්නේ මෙයාට පොසිටිව් කියන්න. PCR පරීක්ෂණේ රිපෝට් එකෙන් රිපෝට් එකත් මල් ළඟ තියෙනවා. රිපෝට් එක ලිඛිතව මල් ළඟ තියෙනවා. මොකද මට එයාගේ මේ මැරිච්ච කෙනාකට ටිකට් අරන් දුන්නු, යවපු, ඔක්කොම කරපු ඒ සහෝදරයා මාත් එක්ක ඉන්නවා. මට හරි වේදනයි. මොකද එයා අපි වගේ මේ වගේ අහිංසක අම්මලාට වෙන එක වැරදි. කරන එක වැරදි. ලක්ෂ ගණන්, දාස් ගණන් පඩි ගෙවන්නේ එම්බසියේ 100කට වැඩි පිරිසක් ඉන්නවා. මොකටද පඩි ගෙවන්නේ? මොකක්ද එයාලගෙන් වෙන සෙත? ඉස්සලා අහගන්නකෝ. මගෙන් මේ ටිකක් අත්වැරදි වෙයි, කටවැරදි වෙයි, සමා වෙන්න. මම විස්තර හොයාගෙන ඊට පස්සේ ඒ පරීක්ෂණය කරලා PCR පරීක්ෂණේ ආවන් පස්සේ මෙයාව මේක තානාපති කාර්ය ශ්‍රී ලංකා කුවෙට් තානාපති කාර්යාලයෙන් අරිනවා එයාපෝට් එකට. එයාපෝට් එකට ඇරියන් පස්සේ එයාපෝට් එක ඇතුළට යනවා. යනකොට චෙකින් තියෙන තැනින් පාස්පෝර්ට් එක අරගෙන PCR රිපෝට් එක ඉල්ලනවා. මෙයා ළඟ PCR රිපෝට් එක නැහැ. මා හිතවත්
ඒ සහෝදරයාට කතා කරලා කියනවා අයියේ මගේ ළඟ රිපෝට් එක නැහැ මෙයාලා රිපෝට් එක ඉල්ලනවා කියලා. ඒ අයියා මොකද කරන්නේ WhatsApp එකට මෙයාගේ ෆෝන් එකට රිපෝට් එක එවුවාම කුවේටි පොලිසියෙන් චෙක් කරනවා. එයා චෙක් කරලා රිපෝට් එක ඒ වෙලාවෙම රිපෝට් එක බලපුවහම මෙයාට පොසිටිව්. ඒ වෙලාවෙම කුවේට් පොලිසියෙන් එයාව එළියට දානවා. එළියට දැම්මහම මෙයා ආපහු එන්නේ එම්බසියට. ඒ ඇවිල්ලා තමයි අර මං ඉස්සල්ලා කලින් ඉදිරිපත් කරපු වීඩියෝ එකේ ඒ ඇවිල්ලා තමයි එම්බසිය ළඟ ඉන්නේ. ඇත්තටම ඔයාලා පොඩ්ඩක් හිතන්න මේ බල මේ හැම බලන කෙනාම උඹලා අපි ඔක්කොම අහිංසකයි අසරණයි අන්ත අසරණයි මේ වගේ රටවල් වලට ආවම අන්ත අසරණයි. දන්නේ අපි නම් එළියේ ඉඳින්ද අපි නම් අපේ අය නම් ගොඩක් අය දන්නවා. නමුත් එයා ගිය අවුරුද්දේ තමයි ඇවිල්ලා තියෙන්නේ මේ 2020නේ 2019 හයවෙනි මාසේ තමයි එයා කුවෙට් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඇත්තටම දන්නේ නැහැ පව් කොච්චර හිතේ බයක් තියෙනවා ඇද්ද කියන්නකෝ. ඒ ඇවිල්ලා එක්කෝ එම්බසියෙන් හරි එම්බසියෙන් ටෙලිෆෝන් කරලා ඇම්බියුලන්ස් ගෙන්නනවා. මෙයා යන්නේ නැහැ බයට. මෙයා කියන්නේ මාව මෙන්ටල් හොස්පිටල් එකට අරන් යයි. අර මිනිස්සු කතාවට කියනවනේ බෙහෙත් ඉදලා මරනවා පාර්ට්ස් ගලවනවා කියලා. අන්න ඒකමට මේ ගෑනු කෙනා බය. මොකද මෙයා එච්චර සමාජයේ දන්න කෙනෙක් නෙමෙයි. රට ඇවිල්ලා හිටියට ලංකාවේ ගෙදර හිටියට රටේ ලෝකේ වෙන දේවල් දැකලා නැති කෙනෙක්. පව් ගෙවල් වල හිටපු කාන්තාව. මෙයා වේයන්ගොඩ පදිංචිය. මෙයාගේ මහත්තයාගේ නම ලලිත්. ලලිත් වර්ණකුලසූරිය. මෙයා මාල් වේයන්ගොඩ. මං ඇඩ්‍රස් එක හරියට කියන්නේ ඕන්නම් කියන්නම් මාලිගා තැන්න. හරි. ඉතින් දරුවෝ දෙන්නෙක් ඉන්නවා. මෙයා දැන් ඇම්බියුලන්ස් එකේ අරන් යනවා. දවස් 3ක් එම්බසිය ළඟ ඉඳලා අරගෙන යනවා. මුබාරක් හොස්පිටල් එකේ COVID-19 තියෙන වාට්ටුවේ තමයි මෙයා ඉන්නේ. දවස් 10ක් ඉන්නවා. දවස් 10ක් ඉඳලා ඊට පස්සේ හොඳ වෙලා ඉස්පිරිතාලෙන් ටිකට් කපලා මෙයා ආපහු එවනවා. එව්වන් පස්සේ එම්බසිය ළඟට එන්නේ. නමුත් අපේ එම්බසියෙන් බාර ගන්නෑ. එම්බසියෙන් බාර ගන්නේ නෑ. හොඳ වෙච්ච කෙනා ඉස්පිරිතාලෙන් හොඳ වෙලානේ එවන්නේ. කුවෙට් හැමෝම දන්නවා කුවෙට් ඉන්න අය එම්බසියෙන් එවන්නේ මේ එම්බසිය ළඟට එවන්නේ හොස්පිටල් එකකින් එවන්නේ කොවිඩ් තියෙනවා නම් හොඳ කරලා නැතුව එවන්නේ. ඉතින් එහෙම එවනකන් ඉඳලා මේ කාන්තාව එතන ඉඳලා කොහොම හරි දැන් වෙන හොස්පිටල් එකට ගිහලා මං අහලා බලපුවාම ඔන්න ඔය පාහිල් එකට එහා හොස්පිටල් එකකට දාලා තියෙන්නේ. අනේ මේ කාන්තාව ඉඳලා හරිද මේ කාන්තාව ඇත්තරම කියනනම් වොයිස් ඔක්කොම ඇරලා තියෙන්නේ ලංකාවට. ඒකට බය වෙන්න දෙයක් නැහැ. මොකද කුවේට් තානාපති කාර්යාලයේ අයගේ මෙයා කාගෙන් හරි නම් හොයාගෙන ගෙදරට නම් ඒ එයාලගේ WhatsApp වලට යවලා තියෙන්නේ විස්තර. කිසි කෙනෙකුට හංගන්න බෑ. අනේ මේ මිනිස්සයා කියන්න දුකයි. මේ මිනිස්සයා දැන් තානාපති කාර්යාලයෙන් දැනුම් දෙන්නේ බෙල්ලේ වැල දාගත්තා කියලා. හරි කොරෝනා හැදිලා මැරුණා. අනික මම මෙහි හොස්පිටල් වලින් හොයලා බැලුවා කොරෝනා හැදිලා මැරෙන කෙනෙක් පැය 3කට වැඩිය හොස්පිටල් එකක තියාගන්නේ නැහැලු මේ රටේ. මම ඒක දැන් හොයලා බැලුවා. අපි හැමෝම දන්න කෙනෙක් දන්න දෙයක්. ඉතින් ඇත්තටම කියන්න මේ කාන්තාව දැන් මැරිලා දවස් ගාණක් මැරිලා. ඒ මැරෙන්න ප්‍රධාන හේතුව අපේ තානාපති කාර්යාලයේ ඉන්න ඔක්කොම මේකට වග කියන්න ඕනි. මොකද එයාට ඊයනම් තව කෙනෙකුට පෙරේදා එහෙම තිබුණා. අහිංසක මිනිස්සු. මොකද අපේ තානාපති කාර්යාලෙත් වැරදි. අප්‍රේල් 21 වෙනිදා යවන්න තිබ්බූ ඒ චාන්ස් එක නැති කරගත්තා. ඒදා ඒ ළමයි ටික යවුවනම් අද මේ වගේ දෙයක් වෙන්නේ නැහැ. අනික තානාපති කාර්යාලේ උහුම් වහගෙන ඉඳලා වැඩකුත් නැහැ. කොරෝනා හැදෙනවා නම් අපි පෙට්ටිය දාලා හිටියත් හැදෙනවා. මේක ලෝක වසංගතයක්. දැන් ඔය එළියෙන් ඇවිල්ලාද තානාපති කාර්යාලයට හැදුනේ නැහැ. හැදුනේ කොහොම මේක සබා ධර්මෙන් දෙන දෙයක්. ඒ හින්දා අනිවාර්යෙන් අපි කොහේ හිටියත් වීදුරු බෝතලයක හැංගිලා හිටියත් හැදෙනවා. හැදෙන්න තියෙන එක හැදෙනවා. මම කියන්නේ මේ කුවෙට් එකේ කාන්තාවගේ මලසිරුව තාමත් මේවා කරලා නැහැ. වල දාලා නැහැ. ඇයි මෙහෙම වුනේ? කාගේ වරදින්ද? අපි මේ කුවෙට් එකේ ඉන්න ඔක්කොම එකමුතු වෙලා
මේ තානාපති කාර්යාලයේ මේ පිං තකා මේ වැඩ කරන අයට පඩි ගෙවන්නේ ඇයි? ඒ පඩිය අර නැති බැරි අයට ගෙන. තව එකක් මට පෙරේදා ඉඳන් මේ ආරංචි වෙන දේවල්. කුවේට් තානාපති කාර්යාලයේ 166 දෙනෙක් ළමයි හිටියා. අපේ කාන්තාව හැමදාම දැන් එළියට වැඩට දානවා. ඔය අමීර් කියන මහත්තයා මම දැකලා ඇති මම නම් වශයෙන් දන්නේ නැහැ. අමීර් කියන මහත්තයා එක ළමෙක් දානවලු ගෙවල් වලට එයා දිනාර 50ක් ගන්නවලු කියලා ආරංචිය තියෙනවා. මොකද දැන් එළියට ගිය ළමයි එයාලගේ අයට කෝල් කරලා කියලා. ඒ අය මට කෝල් කරා. අක්කේ නංගිය මෙන්න මෙහෙම දෙයක් වෙනවා පොඩ්ඩක් හොයලා බලන්න කියලා. කමක් නැහැ. එළියට වැඩට දාන්න ඕනේ. නමුත් ඇයි දිනාර 50ක් ගන්නෙ? එයාට පඩියක් වෙනම හම්බෙනවනේ. රජේ ගරු ජනාධිපතිතුමනේ කුවෙට් එකේ මිනිස්සුන්ගෙන් අහලා බලන්න කුවෙට් එකේ තානාපති කාර්යාලයක් තියෙන්නේ මොකටද? කෙනෙක් අසරණ වුණාම ඒ අසරණ වුණ කෙනාට පිහිට වෙන්න නේද? මේ රටේ කවුද අඳුරන්නේ? කිසි කෙනෙක් අඳුරන්නේ නැහැ. ඉතින් ඒ හින්දා හැමෝම මේ වීඩියෝ එක බලන්න බලලා ඔයාලා ලියන්න මේකට මොකද්ද වෙන්න ඕනේ කියලා. මොකද අපි හැමදාම අපේ මිනිස්සු කතා කරන්නේ හැබැයි අනුන්ගේ ඕපද ූප ඒවනම් හොයනවා. මේ වගේ දේවල් කතා කරන්නේ හැබැයි මම බය නැතුව මේ කතා කරන්නේ මට මංගේ ළඟ ලිඛිතව තියෙනවා. මම නිකන් ඉන්නේ නැහැ මම හොයනවා. මොකද එයාට එහෙම වුණා නම් අර අහිංසක දරු පැටව දෙන්න ඒ දරු පැටව දෙන්න අම්මා එනකම් මග බලන් ඉන්නවනේ. පව් මොනතරම් වේදනාවක් ඇද්ද? ඒ කාන්තාව මොනතරම් බලාපොරොත්තු තියාගන්න මේ කුවෙට් එකට එන්නේ? ඈ අපි මම මොනතරම් බලාපොරොත්තු තියාගනද? ඈ අපි නම් අපි දන්නවා එළියේ පහළියේ දන්නවා කට ගහගෙන හරි රණ්ඩු වෙලා හරි ඉන්න පුළුවන්. නමුත් අර ගෙවල් ඇතුලේ හිටපු කාන්තාව මෙහි ඇවිල්ලා අන්ත අසරණ වෙනවා. එහෙමත් කෙනෙක් තමයි ජයගන්නේ. අද බලන්න ඒ අම්මගේ ජීවිතේ මේ වැලි කතරේ වල දානවනේ. මම ඉල්ලීමක් කරනවා ඒ කාන්තාවගේ බොඩි එක ලංකාවට රජයෙන් හරි මොකද ඉන්ෂුරන්ස් කරලා එන්නේ. ඔය ඉන්ෂුරන්ස් මුදලින් හරි ඒ කාන්තාවගේ බොඩි එක අරගෙන අහිංසක ළමයි දෙන්නට හරි පෙන්නන්න. පව් රජයේ උන්ටත් මං කියන්නේ මම බය නැතුව කියනවා රජයේ අපේ සත්ලි සත පහක් හරි කණේ උන්ට දරුවන්ගේ දරුවන්ටත් එක්ක ලේබඩ වමනේ යනවා. ඒක කතා දෙකක් නෑ. හරි වේදනයි. මොකද මගේ ෆෝන් එකට ඇවිල්ලා තියෙන ගොඩාක් දේවල් මට එනවා. මොකද මම හැම දෙයකටම කතා කරනවා. මට කටවහගෙන ඉන්න බෑ. මොකද මගේ ඇඟේ දුවන්නේ සිංහල ලේ. ඒ හින්දා පැත්ත ගියත් බෙල්ල කපනවා කිව්වත් ඇත්ත කියනවා. ඇත්ත කියන්න බයත් නෑ මං. හැබැයි අනිත් අය වගේ නෙමෙයි. මම ඔය පඩෂෝ දාන්නෙත් නැහැ. මට වැඩකුත් නැහැ. මං කතා කරන්නේ සම්පූර්ණ විස්තර ළඟ තියාගෙන. ඒ වුණාට මම ගරු ජනාධිපතිතුමාගෙන් අගමැතිතුමාගෙන් විදේශ සේවා අමාත්‍යංශයෙන් හැම ඉන්න හැම මේ කුවෙට් එකට ඇවිල්ලා ගිය මැති ඇමතුවරින් UMP JVP පොදු පෙරමුණ කියලා නැහැ. රජේස් ඉන්න නිලධාරි ඒ අයගෙන් ඉල්ලන්නේ මේ කුවෙට් එකේ තානාපති කාර්යාලේ වෙන දේවල් තානාපති කාර්යාලෙන් අහන්න එපා. උන් පට්ටපල් බොරු කියන්නේ සම්පූර්ණ බොරු. මගේ ළඟ තව විස්තර තියෙනවා මම දෙන්නම්. පහුගිය ටිකේ මිනිස්සු බලපල්ලා මේක කුවෙට් එකේ ඉන්න අය ඔක්කොම මේක බලන්න ඕනි. මගේ ළඟ විස්තර තියෙනවා මම දෙන්නම්. මොකද මම හැම දෙයක්ම ලියාගෙන තියෙන්නේ. හරි කනගාටුයි කියන්න. දෙසැම්බර් මාසේ නෙමෙයි ගියා මේ අවුරුද්දේ මුල ඉඳන්ම මේ රෙජිස්ටර් වෙලා ඉන්නවා කට්ටිය. කට්ටිය රෙජිස්ටර් වුණාට රෙජිස්ටර් වෙච්ච අය නෙමෙයි ගිහිල්ලා තියෙන්නේ. මේ සුදත් මල්ලි මට කිව්වේ සුදත් මල්ලි මේ මල්ලි මම ඒවත් පෙන්වන්නම්. මොකද අපි හැමදේම
හොයන්න ඕනි කියන්න ඕනි. මිනිස්සු දන්නේ නැහැ. මිනිස්සු දැන් කොරෝනා හින්දා එළියට බහින්නේ නැහැ, බයේ ඉන්නේ. මේ මල්ලි කිව්වේ මේ මල්ලිගෙන් කතා කරලා ඔයාලට අහන්න පුළුවන්. මොකද අපි බය නැතුව කතා කරලා කියන්නේ දෙයක් ඔප්පු කරන්න පුළුවන් වෙන්න. පුළුවන් වෙනකොට. නැත්තම් මම අපි කියන්නේ කවුරුත්. ඉස්සර අපේ තානාපති කාර්යාලේ මෙන්න මෙයාගෙන්. මෙයාගෙන් අහගන්න පුළුවන් විස්තර. හරි. මම මේක පැත්තට දාන්නම්. ඔය ඉන්නේ. මෙන්න මෙයාගෙන් අහගන්න විස්තර. මොකද ඒ මල්ලිගෙන් මම විස්තර ඇහුවා. එයත් බය නැහැ, මාත් බය නැහැ. කියන්න. අවසානට ගිය ෆ්ලයිට් එකේ යන්න ලංකාවේ පිරිසක් මම නම් වශයෙන් ලිඛිතව දෙන්නම්. මොකද නම් දාන්න පුළුවන් මගේ ළඟ දැන් නම් නැහැ. මම නම් ලියාන ලිස්ට් එක ගෙදර තියෙන්නේ. මම දැන් වැඩපලේ මේ වැඩ එළියට ඇවිල්ලා ඉන්නේ. ගිහිල්ලා තියෙනවා. ඒ මල්ලි තමයි පාස්පෝර්ට් කොපි දීලා තියෙන්නේ. අගෝස්තු 20 තුනද කොහෙද වෙන්න ඇති මට හරියට මතක නැහැ දිනේ. අගෝස්තු 6 නැත්තම් 23 වෙන්න ඇති මට හරියටම දිනේ මතක නැහැ. මොකද මට එයා කිව්වා මට අහන්න විදියකුත් නැහැ. ඊට පස්සේ එතන ඒ මිනිස්සේ ඇවිල්ලා කියලා තියෙනවා එම්බසිය ළඟ. එයාගෙන් ඔයාලා ඔය දන්න කුවෙට් එකේ ඉන්න කියන අය එයාගෙන් කෝල් කරලා අහන්න එයා විස්තරේ දෙයි. එයාට තමයි දෙමළ එක්කෙනෙක්. එයාගේ නම මට හරියට මතක නැහැනේ. නැත්තම් මං කියනවා. එයාගේ පාස්පෝර්ට් කොපි දීලා තියෙන්නේ මේ මල්ලි තමයි ගහලා ගිහිල්ලා පෝෂිත මහත්තයාට දීලා තියෙන්නේ. හොඳට අහගන්න මේක. දුන්නම් පස්සේ එයාගේ ෆැමිලි එකයි එයාගේ යාළුවොයි ටික ඔක්කොම එදා ඒ ගේ මාසෙන් ෆ්ලයිට් එක යනවා. ඒ කොහොමද? එතකොට අර පෙබරවාරි මාසේ ඉඳන් රෙජිස්ටර් වෙලා ඉන්න කට්ටිය තාම කුවෙට් එකේ. ලෙඩ්ඩු ටික තාම කුවෙට් එකේ. ඈ සල්ලි තිබුණු මිනිස්සු සල්ලිකාරයෝ ගියා. ඇයි එහෙම කරන්නේ?